මේ සමහරු මේක තට්ටු කරනකොට බය වෙනවනේ. ඒක බය වෙන්න දෙයක් නෑ. රෝගියාට දැන් ගොඩක් සුවයි. කොන්ද හරි ගියානේ නේද? ඔව්. දැන් එතකොට මම මෙන් අත ගාලා බැලුවා. නෑ කොන්ද ගොඩාක් ලං වෙලා. මෙතන ඇදිලා. මේවා දැන් ඔක්කොම හිර වෙලානේ. එතකොට මේ බෙල්ල හොල්ලන්න බැරුව යනවා. මේ අත් දෙක කැක්කුම එනවා. මේ මෙතනින් ඇවිල්ලා මේ කකුල් දෙක දිගටම මාපට ඇඟිල්ල දක්වාම යනවා. ඒකට පොඩි තට්ටුවක් කරලා මේ නිල තෙරපුමක් කරලා කොන්ද හදනවා. මේ වගේ තට්ටුවක් දැම්මට ඔයගොල්ලන්ට බය වෙන්න දෙයක් නෑ. මම මේක නිල තෙරපුමක් කරලා ගන්නෙ. සමහර හම තියෙනවා මේව තට්ටු කරාම මේවා අර නිල් පාට වගේ වෙන හම් තියෙනවා. ඒවට බය වෙන්න ඕනේ නෑ. ඒවට අපි පත්තු දාලා ඒවා යථා තත්ත්වයට අපිට ගන්න පුළුවන්. රෝගියාට දැන් ගොඩක් සුවයි. කොන්ද හරි ගියානේ නේද? ඔව් ඩොක්ටර්. ඔව් ලොකු පාරක් ගැහුවේ නෑ. ඉතින් මේ පොඩ්ඩක් නිල තෙරපුමක් කරලා විතරයි. මේ සමහරු මේක තට්ටු කරනකොට බය වෙනවනේ. ඒක බය වෙන්න දෙයක් නෑ. මුළු ශරීරෙම හිර වෙලා. මට ඉඳ හිටගෙන ඉන්න බෑ. නිදා ගන්න බෑ. කෑම කන්න බෑ. මං ඔය අනිත් බෙහෙත් එකක්වත් පාවිච්චි කරන්නේ නෑ. මගේම වට්ටෝරු තමයි මම පාවිච්චි කරන්නේ.